මට කියනවා අමුතුම cosplay එකක්. අමුතු කියන්නේ හොඳම detail cosplay එකක්. බලන්න. මම helmet එක දාගෙන ඉඳන් helmet එක පස්සේ අපි කතා කරමු. ඉතින් කියන්න වාගේ නම cosplay name එක. My name is Kavin Prasad. My cosplay character is How to Train Dragon. How to Train Dragon එක. How to Train Dragon Peacock. කියන main character cosplay එක. ඉතින් මම කියන්නේ හොඳම detail cosplay එකක්. කොච්චර කාලෙ කියන්නේ මේක හදන්න. මේකට ගියා මාස 3ක් ගියා. මාස 3ක් ඉතින් මේ ගොඩක් මෙඩිකල් එකේ මාස 3ක් හදන්නේ. මේ නැත්නම් සමහර මාස දෙකකින් කම්ප්ලීට් කරනවා. දැන් බ්‍රෝ අපි මේක දෙවෙනි සැරේ රෙකෝඩ් කරන රෙකෝඩ් පාර්ට් එක ඔබලා දෙන්නේ නැහැ. අපි පිටිකර කරගෙන යනවා. ඒක කියන්නේ ඒ පෝස්ට් එක හදනවා මේ ඔය වෙස්ටර්න් පෝස්ට් එක. ඒ කියන්නේ ඔබස් කලින් කීයක් කළා තියෙනවා. කලින් 8ක් වයි කරලා තියෙනවා. පෝස්ට් එක කරලා තියෙනවා. අපි මේකෙන් ටිප්ස් ටිකක් අහමු. හරි කියන්නේ වාගේ ෂෝට් කට් එකක් මොකක්ද හොයාගෙන තියෙනවා සාමාන්‍ය මේ වගේ කොල්පිස් හදනවා. වැඩේ ඉක්මන් වෙයි. වැඩේ ඉක්මන් වෙන්නේ ගොඩක්. අපි කියමුකෝ දැන් මේ ඩීටේල් අලවන්න. නැත්නම් මේ ඩීටේල් එකක් හදන්න. ඒ මොකක් හරි ඊසි වේ එකක් ඔය හොයාගෙන තියෙනවා. සාමාන්‍ය ලොකු සාමාන්‍ය ඉස්සුව එකක් නැහැ. මම යන කාලේදී මේකට යනවා මේ අදින්ම හදලා. ඉස්සරහ කොහොමද පැටර්න් හදන්න ඕනේ. පැටර්න් එකට හදලා ඉරනපඩේ මම කියන්නේ සිපෝට් එකේ වෙනවා හදලා ඊට පස්සේ තමයි ඩිසයින් කරලා ගන්නේ. off the point question එක අහන්න bro eye color එක. ඔයා lens දාගෙන ඉන්නේ නැත්නම් වගේ natural eye color එක? නෑ lens දාගෙන. අන්න bro. දැන් මට මේ හරිම rare මට හම්බෙන මේ cosplayස්ලා මේ lens දාගෙන කට්ටිය ගොඩක් කට්ටිය බලලා මේ boysලා ගොඩක් lens දාන්නේ නැහැ. ඒම lens දාන ගොඩක් කට්ටිය තමයි බයත් ඇති මේ වාචික නිසා. ඔයා කියන්නේ මොකක් හරි මොනවයි tips තියෙනවද මොනවයි follow කරන්න දේවල් තියෙනවද lenses දානවා. මහත් මේ ෆස්ට් ටයිම් දැම්මේ. ඒකනේ මම lens දාන්නේ මම අපිට බයත් තියෙනවා. දැන් දැන් බයන්නේ අඩු වුණා. මුලදී නිකන් මේ පොඩි දාන කරලා දැන් නෑ. දැන් පොඩ මේකප් කරලා තියෙනවා. ඒ කියන්නේ වාර මේ එහෙම long hours දාගෙන ඉන්න පුළුවන් සමහර lens පුළුවන්. දැන් මම මේක දැන් උදේ වරු දැන් මේ තව දාගෙන ඉන්නවා. අන්න guys ඔන්න අහගත්ත නේද? ඔය වාගේ මේ ඉටාජියේම cosplay කරනවා අන්න චරින් ගන්න එහෙම දාගන්න ප්‍රශ්නයක් නැහැ. ඉතින් මට කියන්න වාගේ Instagram handle මොකද්ද? වාගේ තව challenge මොනවද තියෙනවද? වා drawing කරනවාද? මම drawing කරනවා. drawing modeling acting ඒකම කරනවා. acting modeling ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි කියමුකෝ ආව movie එකකට හරි ආව drawing කරගන්න පුළුවන් නේද? යා මේ යා කියන්නේ මේක site කීයක වෙද්දි තමයි කරන්නේ. hobby එක විදිහට hobby එක විදිහට modeling acting අන්න bro. ඔයගොල්ලෝ amateur films එකම තියනවා නම් කටක් කරගන්න පුළුවන්. bro ආගේ කියන්නේ ආගේ Insta name එක handle එක කියලා කිව්වා. name එක Kavin Prasad. තව මොනවද තියෙනවද ඔයගොල්ලන්ගේ මේ Facebook එක Instagram TikTok එකේ තියෙනවා. Kavin Prasad. Facebook Kavin Prasad. Kavin Prasad කියලාමයි තියෙන්නේ. හරි bro. එහෙනම් thanks a lot. come on. it's okay. thank you.